සුදුසු සම්පයාවක්. ඔබ එක්වන්නේ සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයේ සමකෙත්. මම නචිත් මාතරකේ. මම ගයාල අප්‍රෝණී. අවධානය යොමු කරමු ප්‍රධාන පුවත් සිරස්තල වෙත. උද්ඝෝෂකීන් අතරට ආ අමුත්තා. නිල සංචාරය ආරම්භමින් අගමැති ඉන්දියාවට. අවදානම ගැන මුලින්ම කිව් වෛද්‍යවරයාත් කොරෝනාම රැගෙනයි. මාවනල්ල හා වනාත විල්ලුවේ සිදුවීම් ගැන පරීක්ෂණ CID පැහැරහැරියයිලු ජනපති කොමිසමේදී හෙළිවේ. බලපත් අලුත් නොකලත් රංජන් ගිනිඅවිය භාවිත කළ බව රස පරීක්ෂක සොයාගනි. අභ්‍යවකාශයේ වාර්තා තැබූ ක්‍රිස්ටිනා යළි පෘථිවියට. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා අද සවස් කාලේ හදිසියේම උද්ඝෝෂකයන් පිරිසක් අතරට පැමිණියා. සිවුතින නිල සංචාරයක් සඳහා ඉන්දියාව බලා පිටත්ව ගිය අග්‍රමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා නවදිල්ලි නුවරට ළඟා වුණා. අග්‍රාමාත්‍යවරයා ඉන්දියාව බලා පිටත්ව ගියේ UL 195 දරන ගුවන්යානයෙන්. අග්‍රාමාත්‍යවරයා ඇතුළු පිරිස රැගත් ගුවන්යානයේ නවදිල්ලි නුවර ඉන්දිරා ගාන්ධි ජාත්‍යන්තර ගුවන්තොටුපළට ළඟා වුණා. ඉන්දියාවට පැමිණි ශ්‍රී ලංකා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා වෙනුවෙන් ඉන්දිය ජනපති මන්දිරයේ වන රාෂ්ට්‍රපති භවන්හිදී හෙට දිනේදී විශේෂ පිළිගැනීමේ උත්සවයක් සංවිධානය කර තිබෙනවා. නව කොරෝනා වෛරසය ආසාදනය වීමෙන් මියගිය පුද්ගලයන්ගේ සංඛ්‍යාව 638ක් දක්වා අද දින ඉහළ ගියා. ලෝපුරා ආසාදිතයන් 31,500ක් පමණ මේ වන විට වාර්තා වී තිබෙනවා. වෛරසය ආසාදනය වූ බවට සැක කෙරෙන පුද්ගලයන් 14 දෙනෙකු මෙවන විට දිවයිනේ රෝහල් කිහිපයක ප්‍රතිකාර ලබන බව වසංගත රෝග විද්‍යායතනයේ අධ්‍යක්ෂ විශේෂඥ වෛද්‍ය සුදත් සමරවීර මහතා පවසනවා. මාරාන්තික නව කොරෝනා වෛරසය ආසාදනය වීමෙන් චීනයේ පමණක් සිදු වූ මරණ සංඛ්‍යාව 636ක් වන අතර ආසාදිතයින් සංඛ්‍යාව 31,161 දෙනෙකු වාර්තා වී තිබෙනවා. ගත වූ පැය 24ක කාලය තුළ චීනයෙන් නව ආසාදිතයින් 2,447 දෙනෙකු හමු වුණා. මාස 6ක් වයස ඇති සිංගප්පූරු දරුවෙකුටද වෛරසය ආසාදනය වී තිබෙනවා. ජපානයේ යොකොහොමා වෙරළට ආසන්නයේ සුඛෝපභෝගී නෞකාවක සිටින තවත් පුද්ගලයින් 41 දෙනෙකුටද කොරෝනා වෛරසය ආසාදනය වී ඇති බවට හෙළි වුණා. මෙම නෞකාව පසුගිය සති දෙකේදී යොකොහොමා වෙරළ තීරයේ නතර කර පරීක්ෂා කිරීම ආරම්භ කළා. හොංකොං රාජ්‍යයට ඔබ්බෙන් නැංගුරම්ලා ඇති වර්ල්ඩ් රීම් නැමැති නෞකාවේ සිටි පුද්ගලයින් 8 දෙනෙකුටද කොරෝනා වෛරසය ආසාදනය වී ඇති බවට හඳුනාගෙන තිබෙනවා. චීන ජාතික සංචාරකයන් සඳහා පනවා තිබූ තාවකාලික සංචාරක තහනම තවදුරටත් දීර්ඝ කිරීමට මැලේසියාව තීරණය කළා. තහනම නොතකා චීනයේ සංචාරය කරන තම වැසියන්ට එරෙහිව නව දඬුවම් කිහිපයක් හඳුන්වා දීමට සෞදි අරාබිය පියවරගෙන තිබෙනවා. ඇමරිකාව, ඔස්ට්‍රේලියාව ඇතුළු රටවල් රැසක්ම චීනයේ සංචාරය කිරීමේදී දැඩි සීමා පනවා ඇති බවයි වාර්තා වන්නේ. චීනය දිනෙන් දින කොරෝනා වෛරසයට බිලිවෙද්දී තවත් සෝචනීය පුවතක් එරටින් වාර්තා වනවා. නව කොරෝනා වෛරසය සම්බන්ධයෙන් පළමුවෙන්ම ලොවට කරුණු හෙළි කළ චීන ජාතික වෛද්‍යවරයා එම වෛරසයට ගොදුරු වීමෙන් ජීවිතක්ෂයට පත් වුණා. ලී චෙන් යෑන් නැමති මෙම වෛද්‍යවරයා මෙම වෛරසය පිළිබඳ පසුගිය දෙසැම්බර් 30 වනදා අනතුරු ඇඟවීමක් සිදු කළා. එහිදී ඔහු කියා සිටියේ කොරෝනා වෛරසය 2002 හා 2003 වසරවල පැතිරුණු SARS රෝගය මෙන් ව්‍යාප්ත විය හැකි බවයි. කෙසේ වෙතත් චීන බලධාරීන් අසත්‍ය තොරතුරු පතුරවමින් සිටින බවට ඔහුට චෝදනා එල්ල කළා. එහෙත් ආසාදිතින්ට ප්‍රතිකාර කරමින් සිටියේදී වෛද්‍යවරයාද වෛරසය ආසාදනය වීමෙන් ජීවිතයෙන් සමු ගැනීමට සිදු වුණා. බලපත් අලුත් නොකර ළඟ තබාගෙන සිටි සිය ගිනිඅවිය රංජන් රාමනායක මහතා භාවිත කර ඇති බව රජයේ රස පරීක්ෂක වාර්තාවෙන් තහවුරු වෙනවා. ඉන් වෙඩි බෙහෙත් ගඳක් වහනය වන බවටද රස පරීක්ෂක වාර්තාවකින් තහවුරු වී ඇතැයි කොළඹ අපරාධ කොට්ටාසය අධිකරණයට දැනුම් දුන්නා. බලපත්‍ර අලුත් නොකළ ගිනිඅවියක් හා පතරොම් 127ක් ළඟ තබා ගැනීමේ චෝදනාවට අත්අඩංගුවටගත් මන්ත්‍රීවරයා මේ වන විට ඇප ලබා සිටිනවා. මේ අතර ආන්දෝලනාත්මක හඬපට සිද්ධිය සම්බන්ධයෙන් වන නඩු විභාගයට පෙනී සිටීම සඳහා රංජන් රාමනායක මහතා බන්දරාගාර රථයකින් අධිකරණයේ වෙත රැගෙනීම සිදු වුණා. මායික කතා කරපු අය එළිය මල්ලි මම ඇතුලේ. ගෝඨාභය මහත්තයා කිව්වේ මොකද? නීති හැමෝටම සමානයි කියලා. සිද්ධිය පිළිබඳ වාර්තාවක් ලබා ගැනීමට සැකකාර හඬපට රජයේ රස පරීක්ෂකවරයා වෙත යොමු කිරීම සඳහා පොලිසිය පියවර ගත්තා.
එමෙන්ම පොලිසිය භාරයේ තිබෙන රංජන් රාමනායක මහතාගේ ජංගම දුරකථනයේ සිම් කාඩ් පතේ අංකයට නව කාඩ් පතක් නිකුත් කිරීම සඳහා නියෝගයක් කරන මෙන් රංජන් රාමනායක මහතාගේ නීතිඥවරුන් අධිකරණයෙන් ඉල්ලා සිටියා. මෙම නඩුව ලබන 12 වනදා යලි කැඳවීමට නියමිතයි. ඇසඩ්ගේ සංවාද හතක් තියෙනවා. ජනාධිපතිවරු දෙන්නෙක්ගේ හඳපර තියෙනවා. කැබිනට් ඇමතිවරුන්ගේ තියෙනවා. කැබිනට් ඇමතිවරුගේ නෝනාගේ හඳපටයක් තියෙනවා. මම මේ සේරම කෙලේ ජනතාව වෙනුවෙන්. මම හොරගම් කළා නෑ. මම හොරු අල්ලන්න ගිහිල්ලා. මේ අතර රංජන් රාමනායක මහතාගේ හඬපටවල ජාතික ආරක්ෂාවට බලපාන ප්‍රකාශ හා අසභ්‍ය කරුණු ඉවත් කර මන්ත්‍රීවරුන්ට ලබා දීමට අද පැවති පක්ෂ නායක රැස්වීමේදී තීරණය කර තිබෙනවා. කොළඹ ආනන්ද විද්‍යාලයේ නව සත්මහල් ගොඩනැගිල්ල ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා අතින් සිසු අයිතියට පත් කෙරුණා. එම විද්‍යාලයෙන් බිහි වූ ප්‍රථම හා එකම විධායක ජනාධිපති ලෙස ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා අතින් මේ විවෘත කිරීම ඓතිහාසික අවස්ථාවක්. ආනන්ද විද්‍යාලයේ වෙත පැමිණි ජනාධිපතිතුමා සිසු දරුවන් මහත් හරසරින් පිළිකනු ලැබුවා. විද්‍යාලයීය විහාර මන්දිරයේදී ආගමික වතාවත්වලට එක් වූ ජනාධිපතිතුමා පොතක බාලදක්ෂයන්ගේ පිළිකෙනීමෙන් අනතුරුව ජ්‍යෙෂ්ඨ බාලදක්ෂයන්ගේ යෂ්ටි උත්තමාචාර මැද්දේ පීඨිකාවට සම්ප්‍රාප්ත වුණා. මාතෘභූමිය වෙනුවෙන් ජීවිතේ කැප කළ රණවිරු ආනන්දයන් සිහි කරමින් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා රණවිරු ස්මාරකය වෙත පුෂ්පපහාර දැක්වුවා. එවින්ද විද්‍යාලයීය ආදිකර්තෘවරුන් සමරා හෙන්රි ස්ටීල් ඕල්කට් පිළිරුවට පුෂ්පපහාර දැක්වීමද මෙහිදී සිදු වුණා. මෙම සත්මහල් ගොඩනැගිල්ල සඳහා ජනාධිපතිතුමා ආරක්ෂක ලේකම්වරයා ලෙස කටයුතු කරමින් සිටියදී අමාත්‍ය බන්දුලු ගුණවර්ධන මහතා අතින් මුල්කල් ලැබුණේ 2015 වසරේ ජනවාරි පළමු වෙනිදායි. මෙරට පාසලක ඉදිකෙරුණු ප්‍රථම සත්මහල් ගොඩනැගිල්ල මේ වන අතර ඒ සඳහා වැය කළ මුදල රුපියල් කෝටි 62ක්. කනිෂ්ඨ ද්විතීක අංශයේ සිසුන්ගේ අධ්‍යන කටයුතු වෙනුවෙන් පන්ති කාමර 44ක්, විද්‍යාකාර, පරිගණක විද්‍යාකාර, සෞන්දර්ය විෂයන් සඳහා වූ කාමර, විද්‍යාලයීය ප්‍රධාන පුස්තකාලය හා ගුරු විවේකාකාරයේ මෙන්ම වෛද්‍ය මධ්‍යස්ථානයක්ද ඊට ඇතුළත්. උත්සව සභාව ඇමතු ජනාධිපතිතුමා සඳහන් කළේ වත්මන් රජයේ අධ්‍යාපන හා සංවර්ධන උපාය මාර්ග තුළින් අධ්‍යාපනයේ දැඩි වෙනසක් සිදු කිරීමට අපේක්ෂා කරන බවයි. ගුරු කේන්ද්‍රීය විභාග කේන්ද්‍රීය අධ්‍යාපන ක්‍රමයකින් ශිෂ්‍ය කේන්ද්‍රීය අධ්‍යාපන ක්‍රමයකට දැන් අපේ ආයුතුමයි. දැන් තිබෙන ක්‍රමයට දරුවන් ප්‍රාථමිකයට ඇතුළත් කළ දින සිට පාසලෙන් පිටත්ව යන තෙක්ම දෙමව්පියන්ගේ අධ්‍යාපනය තිබෙන්නේ දරුවන් කෙසේ හෝ විභාගවලින් සමත් කරන්නටයි. දරුවන්ට ඔවුන්ගේ පාසල් ජීවිතයේදී දෙමව්පියන් විසින් අනවශ්‍ය පීඩනයක් මේ නිසා ඇති කළ යුතු නැහැ. මේ ඇති වී තිබෙන තරගකාරීත්වය නිසාවෙන්ම සෑම දරුවෙක් වගේම ජාතික අධ්‍යාපන පද්ධතියෙන් ලැබෙන දැනුමට වඩා බාහිර පන්තිවලින් පිහිටක් ලැබෙනවා යයි විශ්වාස කරනවා. මේ වෙනස් විය යුතුයි. අප තවදුරටත් දියුණු වෙමින් පවතින රටක් කියන මානසිකත්වයෙන් ඉවත් වී සැබෑ දියුණුව අත්කරගන්නට නම් අපට ඒ සඳහා දැක්මක් හා සැලැස්මක් තිබිය යුතුයි. අද අපට එය තිබෙනවා. නමුත් අපට ඉදිරියේදී කරන්නට වැඩ රාශියක් තිබෙනවා. ජයගන්නට අභියෝග රාශියක් තිබෙනවා. අතීතයේ අපි බරපතල අභියෝග ජයගත් ජාතිය අනාගතයේ අපට ඒ කළ හැකි. ඒ සඳහා අපට අවශ්‍ය වන්නේ එකමතුකම හා නිසිනාකත්වයයි. සියම් මහනිකායේ මල්වතු පාර්ශ්වයේ අනුනායක පූජ්‍ය නියංගොඩ විජිතසිරි ස්වාමීන් වහන්සේ ප්‍රමුඛ මහා සංඝරත්නයේද කථානායක කරු ජයසූරිය, අමාත්‍යවරුන් වන දල සලහපෙරුම බන්දුලු ගුණවර්ධන, ප්‍රසන්න රණතුංග, රාජ්‍ය අමාත්‍ය රංජිත් සීමලපිටිය, බස්නාහිර පළාත් ආණ්ඩුකාර වෛද්‍ය සීතා අරබේපොළ යන මහත්ම මහත්මීන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. අධිකරු ජනාධිපතිතුමන් සමග මා පෙර නම් සඳහන් කළ සියලුම සම්භාවනීය අමුත්තන් ප
පසුගිය යහපාලන රජය අමාත්‍යවරුන් සඳහා රුපියල් ලක්ෂ 28 දහසක වාහන මිලදීගෙන ඇති බව අමාත්‍ය ජොන්ස්ටන් ප්‍රනාන්තු මහතා අද පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කළා. පාර්ලිමේන්තු මන්ත්‍රී නලින්ද ජයතිස්ස මහතා යොමු කළ ප්‍රශ්නයකට පිළිතුරු දෙමිනුයි අමාත්‍යවරයා මේ බව කියා සිටියේ. ලක්ෂ 28 දහක වාහන අරන් තියෙනවා යහපාලන ආණ්ඩුව කාලේ. ඒවා තියෙනවා ලෑන්ඩ් ක්‍රූසර් බෙන්ස්. කැබිනට් ඇමතිරුන්ට ලක්ෂ 16 දහක අරන් තියෙනවා. රාජ්‍ය ඇමතිරුන්ට අරන් තියෙනවා මිලියන 652ක. නියෝජ්‍ය ඇමතිරුන්ට අරන් තියෙනවා මිලියන 564ක. ඔබ දැනගන්න කැමති නියෝජ්‍ය රාජ්‍ය ඇමතිවරුන්ට ගෙනාපු වාහන ලයිස්තුවද නැත්නම් ඔබතුමා මේ වැරදිලා ඉන්ද්‍රා ට්‍රේඩර්ස් හරි අනතුංග මෝටර්ස් හරි ගෙනාපු වාහන ලයිස්තුව දීපත් කරේ කියලා. මේක කැබිනට් ඇමතිරුන්ට රාජ්‍ය ඇමතිරුන්ට නියෝජ්‍ය ඇමතිරුන්ට ගත්ත වාහන ලයිස්තුව. අපේ රටේ අමාත්‍යවරු සහ නියෝජ්‍ය අමාත්‍යවරු රාජ්‍ය මුදල් වියදම් කරපු ආකාරය පිළිබඳව යම් පැතිකඩක් තමයි මේ වාහන පාවිච්චි කරලා පෙන්වුම් කරන්නේ. මේ වාහන ප්‍රසිද්ධියේ වෙන්දේසි කොට කප්පාදු කරපු විශ්‍රාම වැටුප ගෙවන්න පුළුවන්ද? එහෙම නැත්නම් මහරගම රෝහලේ ස්කෑන් යන්ත්‍රයක ප්‍රශ්නයක් තිබෙනවා ඒ ලබා දෙන්න පුළුවන්ද? එහෙම නැත්නම් මේ වාහන නැවත ඔබතුමාලා අතර බෙදා ගන්නවද කියන එක තමයි මට දැනගන්න ඕනකම තිබෙන්නේ. ඔබතුමාට මේකෙන් අඟබේරෙන්න බෑ මේක වෙන්දේසි කරන්න කියලා අපි උඩින් තියලා. ඔබතුමාලා ඒ ආණ්ඩුව ඉවත් කරන්න කියපුවාම ඉවත් නොකරපු පක්ෂයක් එදා උදව් කරා මේ හැම දෙයකටම. ඔබතුමාලාට කරන්න තිබේ මේවා ගන්නකොට නැත කරන එක. මේවා පැහැදිලි ඔබතුමාලාත් වගකීමක් ගන්න ඕනේ. නෝ ඔබතුමාලා උදව් කරපු යහපාලන ආණ්ඩුවේ ආර්ථික විනාශ කරපු හැටි. මේවා ඒ කාලේ කෙරුවා නම් ජනතාව ඔබතුමාලා වෙනුවෙන් මේ 103ට බස්සන්නේ නැතුව ඊට වැඩිය ඡන්ද ප්‍රතිශතයක් දෙන්න ඉඩ තිබුණා. ශ්‍රී ලංකන් ගුවන් සමාගම ගුවන් යානා මිලදී ගැනීමේදී එහි හිටපු සභාපතිවරයා සිදු කළ බව කියන අක්‍රමිකතා පිළිබඳ පරීක්ෂණවලට රජය කිසි ලෙසකින්වත් බලපෑම් කරන්නේ නැති බව අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතා පාර්ලිමේන්තුවේදී කියා සිටියා. අපරාධ විමර්ශන දෙපාර්තමේන්තුවේ සපයලද තොරතුරු මත පදනම්ව කපිල චන්ද්‍රසේන සහෝගේ බිරිඳ මේ වෙනුවට අත්අඩංගුවටගෙන ඇති බව වාර්තා වේ. නීති උපදෙස් ලබා ගැනීමෙන් අනතුරුව වගකීතු පාර්ශ්වයන්ගෙන් වන්දි ලබා ගැනීම සඳහා නීතිමය පියවර ගැනීමට ශ්‍රී ලංකා න්‍යායලයින් සමාගම අපේක්ෂා කරයි. මේ සම්බන්ධව එවකට ඉඳන් පරීක්ෂණයක් කරලා තියෙනවා, නීතිපතිට යොමු කරලා තියෙනවා, නමුත් ක්‍රියාමාර්ගයක් අරගෙන නැහැ. මේ ගැන පළවෙනි වාර්තාව ආවේ 2017 මයි 2016 තමයි UK Export Finance මේ ගැන දැනගෙන විශේෂයෙන්ම ලංකාවට දෙන්න ගිය සමහර මුදල් ගැන. එයා බස් එකේ එවකට හිටපු ප්‍රධාන නිලධාරී පීටර් එන්ඩර්ස් මේ ටික දුන්නා. ඒත් කරුණු අපි ළඟ තිබුණ නැහැ. ඒත් CID එක මේවා තිබුණා. මෙහෙම අල්ලා චෝදනාවක් ඔප්පු වෙලා තියෙනවා පිළිගන්න තියෙනවා නම් අපිට අනාගතේ එයා බස් ගන්න බැරි වෙනවා. දෙවනු අපි මේ ගත්තේ ආබස් වෙනුවෙන් අපි වන්දියක් ඉල්ලනවාද කියලා. එංගලන්ත ඔක්කොම වන්දි අරගෙන මේ බිලියන ගත්තේ අපි වෙනුවෙන්. අපිත් දැන් අපේ කැලලත් ගන්න ඕනේ. රජයේ ගිනුම් පිළිබඳ කාරක සභාවේ සභාපතිත්වය රාජමාත්‍ය ලසන්ත අලගියවන්න මහතාට හිමි වුණා. කෝප් කමිටුවේ සභාපතිවරයා ලෙස පාර්ලිමේන්තු මන්ත්‍රිය සුනිල් හඳුන්නැති මහතා යලිපත් වී තිබෙනවා. අනතුරුව ඒ මහතා මාධ්‍ය හමුවකට එක් වෙමින් අදහස් දැක්වුවා. පහුගිය සතිවාරයේ අවසන් කරන වෙලාවේදී අපට ගැළවලා සාකච්ඡා කරන බැරි වෙච්ච ආයතන කීපයක් දුන්නා. ශ්‍රීලංකාට ආයතනය, විදේශ සේවා නියුක්ති කාර්යාංශය, රොතරැයි මණ්ඩලය කියන ආයතන. ඒ ආයතන ගැළවන්න කාර්ය සභාව යෝජනා කරගත්තා කඩිනමින්ම. ඒ වගේම මේ වෙනකොට විශාල වශයෙන් සාකච්ඡා කරන ලක් වෙලා තියෙන ප්‍රධාන ආයතන දෙකක් තමයි ශ්‍රී ලංකා මහ බැංකුව සම්බන්ධ ව්‍යවහාරික විකල වාර්තා පිළිබඳ සාකච්ඡාව සහ ශ්‍රී ලංකා ගුවන් සමාගමේ යාබස් මිලදී ගැනීමේ නඩු දීපුව සම්බන්ධ ප්‍රශ්නය ඒක කාර්ය සභාවේ අවධානයට ලක් කළා. කාලීන වැදගත්කම සලකලා ශ්‍රී ලංකා ගුවන් සමාගම මහ බැංකුවේ ව්‍යවහාරික විකල වාර්තා පිළිබඳවත් සාකච්ඡා කරන්න තීරණය කළා. ස්වාධීන රූපවාහිනිය සෑම පුන් පොහෝ දිනකම ගෙනෙන සවනක් රැස් වැඩසටහන මෙවර පැවැත්වෙන්නේ පන්නිපිටිය දෙව්රම් වෙහෙර විහාරස්ථානයේ කේන්ද්‍ර කර ගනිමින්. සියලු ආගමික වැඩසටහන් සජීව ලෙස විකාශය කිරීමට ස්වාධීන රූපවාහිනිය කටයුතු යොදා තිබෙනවා. එහි සූදානම පිළිබඳ තොරතුරු දැනගැනීමට දැනප සජීව ලෙස සම්බන්ධ කරගන්නවා එහි සිටින අප නියෝජිත අමිල ජයසූරිය. අමිල, ස්තුතියි නජිත් සම්බන්ධතාව ලබා දුන්නාට. සම්බුද්ධ චරිතයේත් බුද්ධ ශාසනයේත් වැදගත් සිදුවීම් රැසක් සිදු නවම්පුර පසළොස්වක පොහෝ දිනය හෙටට යෙදී තිබෙනවා. ස්වාධීන රූපවාහිනිය සෑම පුන් පොහෝ දිනකම ඔබට සමීප කරන සවනක් රැස් පෝදා විකාශය හෙට දින ඔබ වෙත ගෙන එන්නේ අගනුවරට සමීප පන්නිපිටිය ශ්‍රී දෙව්රම් මහවිහාරස්ථානයේ කේන්ද්‍ර කර ගනිමින්. පන්නිපිටියේ සිට බත්තරමුල්ල දෙසට ගමන් කරන්නෙකුට දෙපානම හන්දියෙන් වමට හැරී මද දුරක් කියතන හමුවන මේ රමණීය පින්සාර පින්බිම 90 දශකයේ අගභාගයේදී පූජනීය කොළොන්නාවේ ශ්‍රී සුමංගල මහනාහිම්පාණන් වහන්සේගේ මූලිකත්වයෙන්
ඇරඹී තිබෙනවා. මේ පින්බිම කේන්ද්‍ර කරගනිමින් හෙට උදෑසන පටන් දාන ශීල භාවනා පෙරටු කොටගත් ආමිස ප්‍රතිපත්ති පූජාවන් රැසක් ඔබ වෙත ගෙන ඒමට අප සූදානම්. උදෑසන අෂ්ටාංග උපෝෂිත සීලය සමාදන් වීම, සම්බුද්ධ පූජාව, ධර්ම දේශනා, ධර්ම සාකච්ඡා වගේම සිත මහන කළ යති පරපුරක් උදෙසා පිදෙන ITN සාසනාලෝක වැඩසටහනත් හෙට දිනේ සවනක් රැස් පෝදා විකාශයට සමගාමීව ඔබට රැගෙන එන්නට අප සූදානම්. පන්නිපිටියේ ශ්‍රී දෙව්රම් මහා විහාරස්ථානයේ කේන්ද්‍ර කර ගනිමින් හෙට දවසේ පැවැත්වෙන මේ පින්කම් සඳහා සහභාගීවීම සඳහා දිවයිනේ නන් දෙසින් සදහැවතුන් මේ වන විටත් මේ පින්බිමට පැමිණිමින් සිටින ආකාරය අපට අද සබස් භාගයේ සිට දැකගන්නට හැකියාව ලැබුණා. එහෙමනම් හෙට හිමිදිරි උදෑසන සවනක් රැස් පෝදා විකාශයෙන් ඔබ හමුවන බලාපොරොත්තුවෙන් සම්බන්ධතාව නැවත ලබා දෙනවා ප්‍රවෘත්ති මැදිරියට. ස්තුතියි අමිල. සාමාජිකයින් දෙදෙනෙක්වත් ගෙන්වා ගැනීමට බැරි එක්සත් ජාතික පක්ෂ කෘත්‍යාධිකාරී මණ්ඩල සාමාජිකයින් පක්ෂ නායකත්වයේ තීරණය කරන්නේ කෙසේදැයි පාර්ලිමේන්තු මන්ත්‍රී ෆීල්ඩ් මාර්ෂල් සරත් ෆොන්සේකා මහතා ප්‍රශ්න කර සිටිනවා. ඔහු මෙසේ ප්‍රශ්න කිරීම සිදු කළේ විපක්ෂ නායක කාර්යාලයේ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින්. අපි සජීව ප්‍රේමදාස මහත්තයා නායකයා වෙන්න ඕනි කියන පිරිස කීප වතාවක් ඉල්ලලා තියෙනවා වර්තමාන එක්සත් ජාතික පක්ෂ නායකත්වයට ඔහුගෙන් ওই ක්‍රමයේ දහරහා මේක විසඳන්න කියලා. අවසාන තීරණයක් ගන්න කියලා. නමුත් මේක සුමානෙන් සුමානට කල් යනවා. කල් දාලා ඊට පස්සේ පොඩි බාධකයකුත් මොකක් හරි දානවා. මේ මළේලා කෘත්‍යාධිකාරී මණ්ඩලයේ ඉඳලා කිසිම දෙයක් කරන්න බෑ මේ පක්ෂයට. ওই කෘත්‍යාධිකාරී මණ්ඩලයේ ඉන්නවා සමහරු එක්සත් ජාතික පාක්ෂිකයෝ දෙන්නෙක් මෙතනට එක්කෙන්න ගියොත් එක්කෙන්න බැරි කට්ටිය. සජිත් ප්‍රේමදාස මහත්තයා ඔහුගේ පක්ෂයේ තනතුර සහ පක්ෂය රැකගන්න කටයුතු කරන්නකෝ. පක්ෂයේ සීසී කඩවල බෙදලා කඩලා වෙන් කරලා දැන් ඒ වගේ කතා කරන්න යනවා නම් එතෙන්ට කවුද යන්නේ? ලඝු කරන්නේ කවුද? මේ දවස්වල වෙනකොට එක්සත් ජාතික පක්ෂය අතර ලොකු අර්බුදයක් තියෙනවා. තජිත් ප්‍රේමදාස මහත්මයාටත් බලය දෙන්න රනිල් වික්‍රමසිංහ මහත්තයා උදානම් වෙන්නේ නැහැ. මොකද එතුමාට එච්චර උගත්කමක් නැහැ කියලා නිකන් බැලූ බැලමටත් පේනවා. ප්‍රායෝගික තලයේදී එතුමාගේ ක්‍රියාකාරීත්වය තුළදීත් පේනවා. දැන් තියෙන වාතාවරණය තමයි එක්සත් ජාතික පක්ෂය කියලා කියන්නේ ඒකාධිපති පාලනය. පෞගේ දවස්වලදී සජිත් පිළ මහා දැවැන්ත සටනක් කළා කිව්වා මේ රනිල් එළියට ඇදලා දානවා. දැන් වෙනකොට ඒ සියලු කතාවල් දැන් පැත්තකට වෙලා තියෙනවා. දැන් රනිල් වික්‍රමසිංහ පක්ෂේ නායකත්වය. මධ්‍යම බණ්ඩාර අපේ මන්ත්‍රීතුමා කියලා තියෙනවා IND බියනවන්ඩ දිනන හැටිද මම දන්නේ මේ මැරෙන හැටිද මම පෙන්වන්නම් කියලා. දැන් එතුමා මේක මේ ජනාධිපති මැතිවරණයට ඉස්සෙල්ලා කිව්වා නම් මම හිතන්නේ බොහොම හොඳයි කියලා මම විශ්වාස කරනවා. දිනන හැටි පෙන්වන අපේ මධ්‍යම බණ්ඩාර මහත්මයා එතකොට ජනාධිපති මැතිවරණයේදී ඇයි දිනන හැටි පෙන්වුවේ නැත්තේ ඇයි කියන එක මෙතනදී අපිට ප්‍රශ්නයක් තිබෙනවා. ලකුණ පොහොට්ටුව එක්ව තරග කරනවාද වෙන්ව තරග කරනවාද අපේ සටන තුනින් දෙකේ බලය ලබා ගැනීමටයි. නෙළුම්මාවත ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණු පක්ෂ කාර්යාලයේ පැවති මාධ්‍ය හමුවේදී මේ පිළිබඳ අදහස් පළ කෙරුණා. ඉදිරි මැතිවරණය අනිවාර්යයෙන්ම පොහොට්ටුව ලකුණෙන් තමයි අපි පාර්ලිමේන්තු මැතිවරණය ඉදිරියට ගේන්නේ. ඒ නිසා එතෙන්දී සම සභාපතිවරු අර සභාපතිවරු මෙන්නේ එක සභාපති කෙනෙක් යටතේ තමයි අපිට තියෙනවා මේ සඳහා පෙරමුණක් හදාගෙන පෙරමුණේ ව්‍යවස්ථානුකූලව කටයුතු කරන්න. ඒ පෙරමුණේ ව්‍යවස්ථානුකූලව කටයුතු කරන්න අපි නිරන්තරයෙන්ම සූදානම් වෙනවා. මේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා කියලා තිබෙන්නේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට ඒ තුනෙන් දෙකක් හදන්න එතුමා උදව් කරනවා කියලා. ඉතින් තුනෙන් දෙකක් හදන්න උදව් කරනවා නම් කල්පනා කරලා බලන්න ඕනේ වැඩිම මන්ත්‍රී ප්‍රමාණයක් ගන්න පුළුවන් වන්නේ අපි එකට ඉල්ලුවොත්ද අපි වෙනම ඉල්ලුවොත්ද කියලා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මන්ත්‍රීවරුන්ම අපිට කියනවා දැන් ඒක වෙනම ඉල්ලුවොත් එහෙම ඒ කට්ටියට ඒ මුස්ලිම් ඡන්ද ටික ගන්න පුළුවන් කියලා දෙමළ ඡන්ද ටික ගන්න පුළුවන් කියලා. ඉතින් මේකේ සත්‍යයක් තිබෙනවා නම් මං හිතන්නේ අපි ඒ වෙනම ඉල්ලුවොත් මං හිතන්නේ මේකේ ඊට වඩා වැඩි മന്ത്രി දූර ප්‍රමාණයකට අපිට යන්න පුළුවන් කියලා. මොකද මෙතනදී තුනෙන් දෙක හදන්නේ පාර්ලිමේන්තුවේදී. ඒතකොට මේ එකට ඉල්ලලා ඊපස්සේ අරමුණට යන්නත් පුළුවන් වෙනම ඉල්ලලා ඊපස්සේ මැතිවරණයෙන් පස්සෙත් ඒ අරමුණට යන්න පුළුවන්. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ශ්‍රී ලංකා නිදහස් පොදුජන පෙරමුණ ගොඩනැගීමට ප්‍රතිපත්තිමය තීන්දුවක් ගෙන ඇති බව රාජ්‍ය අමාත්‍ය තිලංග සුමතිපාල මහතා පවසනවා. ඒ සඳහා ගිවිසුම් තුනකට එළඹ ඇති බවයි රාජ්‍ය අමාත්‍යවරයා වැඩිදුරටත් ප්‍රකාශ කළේ. නිදහස් පක්ෂය කිසි විටකත් එක්සත් ජාතික පක්ෂය සමග එක් නොවන බවද මාධ්‍යවේදීන් හමුවේ රාජ්‍ය අමාත්‍යවරයා අවධාරණය කළා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ප්‍රතිපත්තිමය තීන්දුවක් අරගෙන
ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ ජයග්‍රහණය සඳහා වැඩ කරන්න තීන්දුව කරා. ශ්‍රී ලංකා නිදහස් පොදුජන පෙරමුණ හැටියට සන්ධානයක් හදන්න අපි ප්‍රතිපත්ති තීන්දුවක් ගත්තා. පක්ෂ 17ක් එකඟ වුණා ඒ සන්ධානය හදමින් යන්නේ. අපේ පක්ෂයේ තීන්දුව තමයි ඊළඟ මැතිවරණයේදී මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ අග්‍රාමාත්‍යයෙන් යුත් ආණ්ඩුවක් හැදීම. ඒ සඳහා සියලුම ශක්තිය යොදලා එක කණ්ඩායමක් හැටියට ඉදිරියට කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. ඊට වඩා තීන්දුවක් පක්ෂයෙන් මේ වෙනකොට අරගෙන නැහැ. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට සහයෝගය දෙන්න. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සංග පොදුජන පෙරමුණ එකට වැඩ කරන්න. ඒ වගේම සන්ධානයක් හදන්න කියන ගිවිසුම් තුනක් තියෙනවා. ඒ ගිවිසුම් තුන අනුව අපි ක්‍රියාත්මක වෙන්න ඕනේ. ඒ ගිවිසුමේ තියෙන කරුණු ක්‍රියාත්මක කිරීමේ වගකීම අතිගරු ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාටත්, මහින්ද රාජපක්ෂ මැතිතුමාටත්, මෛත්‍රීපාල සිරිසේන හිටපු ජනාධිපතිතුමා හැටියට එතුමාටත්, එසු අනිත් පක්ෂ නායකින්ටත් මේ වගකීම තියෙනවා. හැමෝම රටේ ජනතාව ගැන හිතලා ක්‍රියාත්මක වෙන්න ඕනේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කිසිසේත්ම එක්සත් ජාතික පක්ෂත් එක්ක වැඩ කරන්නේ නැහැ. සන්ධානයක් හැටියට වැඩ කිරීමේ අවබෝධය නැත්නම් ඒ ඇයට පෞද්ගලික තීන්දුව ගන්න පුළුවන්. දැන් අපේ පක්ෂ තීන්දුවක් අරගෙන තමයි මහින්ද රාජපක්ෂ මැතිතුමාව අපි අගමැති කරේ 2018 ඔක්තෝබර් 26. ඒකට විරුද්ධ වෙච්ච 5 දෙනෙක්ව පක්ෂෙන් නිරපා දැම්මා. දැන් ඒ ඇයට විනය කටයුතු කරා. ඒගොල්ලෝ උසාවි ගිහිල්ලා තියෙනවා. පක්ෂයේ තීන්දුවත් එක්ක ගත්තේ නැති ඇයට මේ පක්ෂේ රැඳී පවතින්න බෑ. අවධානය ක්‍රීඩා පුවත් වෙත. එංගලන්ත වේගපන්දු යවන ක්‍රීඩක ජොෆ්‍රා ආචර්ට එළමෙන ශ්‍රී ලංකා තරග සංචාරයේ අහිමි වී තිබෙනවා. ඒ ඔහුගේ දකුණු වැලමිට ප්‍රදේශයේ ඇතිව තිබෙන අබාධ තත්ත්වයක් හේතුවෙන්. එම තත්ත්වේ මත ඔහුට මෙවර ඉන්දිය ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරගාවලියට ක්‍රීඩා කිරීමේ අවස්ථාවද අහිමි වන බව සඳහන්. ආචර් මෙම ආබාධයට ගොදුරු වූයේ දකුණු අප්‍රිකාව සමග පැවති පළමු ටෙස්ට් ක්‍රිකට් තරගයේදී. ඉතිහාසයේ පළමු වරට වයස අවුරුදු 19න් පහළ ලෝක කුසලාන එක්දින ක්‍රිකට් තරගාවලියක අවසන් මහා තරගයට සුදුසුකම් ලබා ගැනීමට බංග්ලාදේශ යවුන් කණ්ඩායම සමත් වුණා. ඒ අවසන් පූර්ව තරගයෙන් නවසීලන්ත යවුන් කණ්ඩායම කඩුලු 6කින් පරාජයට පත් කරමින් දකුණු අප්‍රිකාවේ පැවැති මෙම තරගයේ පළමුවෙන් පන්දුවට පහර දුන් නවසීලන්තය නියමිත පන්දු වාර 50 අවසානයේ කඩුලු 8ක් දැවි ලකුණු 211ක් රැස් කළා. පිළිතුරු ඉදීම ක්‍රීඩා කළ බංග්ලාදේශ කණ්ඩායම පන්දු වාර 44යි එක් පන්දුවක් අවසානයේ කඩුලු 4ක් පමණක් දැවි එම ඉලක්කය පසු කළා. බංග්ලාදේශ කණ්ඩායම අනිත් අදිනේ පැවැත්වෙන අවසන් මහා තරගයේදී ඉන්දියා කණ්ඩායම සමගින් තරග වදිනු ඇති. කොරෝනා වෛරසයේ ව්‍යාප්ත වීම සම්බන්ධයෙන් දැඩි අවධානයක් යොමු කර ඇති බව 2020 ඔලිම්පික් සංවිධායක කමිටුව පවසනවා. ජපානයේ ටෝකියෝ ඇතුළු නගර කිහිපයක මේ වසරේ ජූලි 24 වෙනිදා සිට ඔලිම්පික් තරගාවලිය පැවැත්වීමට නියමිතයි. මෙවන විට ජපානයේද කොරෝනා වෛරසයේ බලපෑමට ලක්ව ඇති බැවින් ලෝක සෞඛ්‍ය සංවිධානයේ විශේෂඥයන් සමග එක්ව අවශ්‍ය සියලු ක්‍රියාමාර්ග ගන්නා ලෙසයි ජාත්‍යන්තර ඔලිම්පික් කමිටුව උපදෙස් ලබා දී ඇත්තේ. ඔලිම්පික් තරගාවලිය සඳහා ලෝපුරා ක්‍රීඩක ක්‍රීඩිකවන් 11,000ක් පමණ ඔලිම්පික් ගම්මානයට පැමිණීමට නියමිතයි. ඒ සමගින් අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අවසන් වනවා. යලිත් හමුවෙමු රාත්‍රී 9:30ට. www.ipnnews.lk